Hello guys. FOREX FX channel එකට අද ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා. දෙසැම්බර් අන්තිම මාසේ මේ අවුරුද්දේ මාකට් එක මොකද කරේ? මාකට් එක්ස්පෙක්ටේෂන් වලට මොනවද උනේ? අපි අද පොඩ්ඩක් කතා කරමු මේ ගැන. මේ අවුරුද්දේ කරන අන්තිම රිවිව් එක. ගිය සතියේ Bank of Japan ගත්තොත් ඒගොල්ලෝ interest rate policy report එක release කරා. policy එකේ ඒගොල්ලන්ගේ expected remain unchanged කියන්නේ rate එක වෙනසක් වුණේ නැහැ. හැබැයි කුරුඩා හරි ලස්සන වැඩක් කරා. එයා yield curve controlling කරා 0.25 වල ඉඳන් 0.5 වලට. අපි පොඩ්ඩක් බලමු මොකක්ද උනේ කියලා. ජපනීස් ෆියුචර් chart එක අරගෙන ඔයගලන්ට පේන ඇති ලොකු ඩිමාන්ඩ් එකක් ආවා ජපාන් yen ෆියුචර්ස් වලට. ඒගොල්ලන්ගේ bond yields 10 year bond yields වල 0.5 වලට කුරුඩා කරපු QT එක මාකට් එක මේක එක්ස්පෙක්ට් කරේ නෑ. මාකට් එක එක්ස්පෙක්ට් කරේ ජපනීස් yen එක නෙගටිව් රේට්ස් වල ඉඳන්ම ඉඳී කියලා. ඒත් yield curve controlling උන නිසා ලොකු ඩිමාන්ඩ් එකක් ආවා ජපනීස් yen වලට. ඒකම USD JPY ලොකු ඩ්‍රොප් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේන ඇති. ඒත් එක්කම කියන්න ඕනේ ඊළඟට දැන් මන්ඩේ අන්තිම මේ දෙසැම්බරේ අන්තිම මන්ත් එකේ ඒගොල්ලන්ගේ ස්පීක් එකක් තියෙනවා. ගවර්නර් ස්පීක් එකක් තියෙනවා. පිට ඉකොනොමික් කැලෙන්ඩර් එකට ගියොත් මේ කුරුඩා ස්පීච් එකක් දෙසැම්බර් 26 වෙනිදා. අපි අනිවාර්යෙන්ම මේක ඇලර්ට් එකේ ඉන්න ඕනි මේගොල්ලෝ මොකද්ද කියන්නේ කියලා. මේ කියන දේත් එක්ක yen වලට මේක නෙගටිව් හෝ පොසිටිව් වෙන්න ගොඩක් බලපාන ස්පීච් එකක් වෙයි. අපි බලමු ජපාන් බැංක් එකෙන් මොකද්ද ඒගොල්ලෝ කියන්නේ කියලා. yen feature chart එක දැක්කොත් ඕගොල්ලන්ට පේන ඇති මෙතන 2001 හොඳ weak support level එකක් මෙතන තියෙනවා. Monday Bank of Japan වල තියෙන ස්පීච් එක අනුව මේක ගොඩක් නෙගටිව් ටෝන් එකක් වුණොත් අනිවාර්යයෙන්ම මෙතන මේ තියෙන ෆෙයා වැලියු ගැප් එක ෆිල් කරන්න ලොකු ඉඩකඩක් තියෙනවා ප්‍රයිස් එක. ඒ කියන්නේ ගොඩක් අවධානයෙන් ඉන්න කට්ටියට මේ ජපාන් එකෙන් කියන්නේ කුරෝඩා මොකද්ද කියන්නේ කියලා එයා දෙන කමෙන්ට් එකත් එක්ක අපිට තීරණය ගන්න පුළුවන් ඉස්සරහට yen ෆීචර් එකට මොකක් වෙන්න පුළුවන්ද කියන එක. ඒත් එක්ක මේ වීක්ලි ගත්තොත් ඔකේෂන් මාසයක් හින්දා මාකට් එක ඇග්‍රෙසිව්ලි එක ඩිරෙක්ෂන් එකකට ගිහිල්ලා තියෙනවා කියලා බලන්න පුළුවන් මේ දෙසැම්බර් සීසන් එකේ. මේකට සැන්ටා ක්ලෝස් රැලි එක කියලාත් කියනවා. ඒක වෙන්නේ සාමාන්‍යයෙන් කියන්නේ ලොකු ලාර්ජ් ට්‍රේඩර්ස්ලා ඒගොල්ලන්ගේ year end එකේ ප්‍රොෆිට් එක විත්ඩ්‍රෝ කරනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් USD JPY chart එක දැන් ඔයගොල්ලන්ට පේන ඇති මෙතන මම daily chart එක දාලා තියෙන daily ඒ කියන්නේ 1988 1998 ඒ වගේම 2022 මේ strong resistance level එකේ price එක rejection එකක් දීලා තියෙනවා. ලොකු rejection එකක්. දැන් දවස් ගානක. එතකොට මේ year end එකේ ලොකු පොසිෂන් ට්‍රේඩර්ස්ලා ඒගොල්ලන්ගේ ප්‍රොෆිට් එක
යම් කිසි ප්‍රමාණයකට විඩ්‍රෝ කරන ගතියක් තමයි මාකට් එක දැක්කම පේන්න තියෙන්නේ. මේකට ෆන්ඩමෙන්ටල් රීසන් උත් බලපානවා. දැන් ප්‍රයිස් එක ඩේලි ලොකු සපෝට් ලෙවල් එකකට ඇවිල්ලා ප්‍රයිස් එක පුල් බැක් වෙලා තියෙන බව පේනවා ඔයගලන්ට ෆෝර් chart එක ගත්තොත්. එතකොට මේ වගේ ලොකු කියන්නේ ලෙවල් එකකින් ලොකු කියන්නේ ඩ්‍රොප් එකක් යන එකට තමයි සාමාන්‍යයෙන් සැන්ටා ක්ලෝස් රැලි එකක් කියන්නේ. අපි බලමු JPY එක දැන් එන මන්ඩේ කුරුලා ස්පීච් මගේ මොකක්ද ඒගොල්ලන්ගේ එක්ස්පෙක්ටේෂන් එක කියලා ඉස්සරහට තියෙන දේවල් එක්ක බලද්දි එතකොට ජපාන් ගත්තොත් ඉන්ෆ්ලේෂන් රේට් එක ඒගොල්ලන්ගේ පොඩ්ඩක් දැන් වැඩි වෙලා තියෙනවා. සමහර විට ආපහු yen එක පොසිටිව් වෙන්නත් පුළුවන් නෙගටිව් වෙන්නත් පුළුවන්. එතකොට ඉන්ට්‍රෙස්ට් රේට් වයිස් ගත්තොත් දැනට ඒගොල්ලෝ නෙගටිව් රේට් එකක් මේන්ටේන් කරන් යන්නේ. මේක මං හිතන්නේ මේක ගොඩාක් කල් මේගොල්ලෝ හෝල් කරන් ඉදී කියලා. අපි බලමු මන්ඩේ එන අවුට්කම් එකත් එක්ක මොකද්ද මාකට් එක එක්ස්පෙක්ට් කරන්නේ කියලා. ඒ වගේම ගත්තොත් ඩොලර් එකට ගිය සති ඉෆෙක්ට් උනේ මොකද්ද කියලා පොඩ්ඩක් බලමු. මං ගිය සති ඔයගලන්ට එක්ස්ප්ලেইন කරා දැනට USD ඉකොනොමික් ඉන්ඩිකේටර්ස් බලනකොට ඒගොල්ලන්ගේ ඉන්ෆ්ලේෂන් එක එක්ස්පෙක්ට් කරන්නේ 2023 ෆස්ට් ක්වාර්ටර් එකේ අඩු වෙයි කියලා. එතකොට දැනට පර්ෆෝම් කරලා තියෙන ඉන්ඩිකේටර්ස් බලද්දි CPI, PPI and PCE නෙගටිව් අවුට්කම් එකක් තමයි ආවේ. අපි බලමු එතකොට මෙතන ගත්තොත් Fed inflation watch ඒගොල්ලෝ tools ගත්තොත් මෙතන PCE headline මේක ගත්තොත් මේක monthly ඔක්තෝබර් 0.4 ඉඳන් නොවැම්බර් 0.1 වලට drop වුණා. PCE EOE එකත් 6.1 ඉඳන් 5.5 වලට drop වෙලා තියෙනවා. core PCI එක monthly 0.3 ඉඳන් 0.2 වලට drop වුණා. එතකොට PC core year report එක 5 point ඉඳන් 4.7 වලට drop වෙලා තියෙනවා. ඒතර අපි බල ගත්තොත් economy පැත්තෙන් මගේ සති එක්ස්ප්ලেইন කරා personal income එක ඒගොල්ලන්ගේ අඩු වෙලා තිබුණේ 0.7 ඉඳන් 0.4 වලට. එතකොට spendings 0.9 ඉඳන් 0.1 වලට අඩු වෙලා තියෙනවා. මේ රිපෝට්ස් බලද්දී USD එක දැනට ඩ්‍රොප් වීමක් තමයි පෙන්නුම් කරන්නේ. chart එක ගත්තොත් ඔයගලන්ට පේන ඇති ලොකු ඩවුන් ට්‍රෙන්ඩ් එකක තියෙන්නේ. එතකම අල් ජසීරා එකේ ඒගොල්ලෝ Reuters එකේ කියලා තිබ්බා US dollar weakness as rise FPPA rise with data showing slowdown. මේ ආව ඩේටාත් එක්ක දැනට ඩ්‍රොප් වීමක් තමයි පෙන්නුම් කරන්නේ. එතකොට දැනට DXY අයි ප්‍රයිස් ලෙවල් ගත්තොත් දැනට නිකන් කියන්නේ චොපි මාකට් එක රේන්ජින් මාකට් එකක් තමයි දැනට තියෙන්නේ. කොහොමද year end එකේ නිසා එහෙම වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ මාකට් එකේ වොලටයිල් එක ගොඩක් අඩුයි මේ මාසවල. ඒත් එක්කම ගත්තොත් ෆෙඩ් එක ඉන්ට්‍රෙස්ට් රේට් එක හයික් කරපු BPS ගන්න බලද්දිත් සැප්තැම්බර් නොවැම්බර් දෙසැම්බර් මේ ක්වාටර් එකේ 74 basis points අප් වුණා පීරියඩ්ස් තුනක නොවැම්බර් වෙනකන්. දෙසැම්බර් වල 50 basis point වලින් තමයි මේක අප් වුනේ. දැනට 4.25 වල ඉඳන් 4.5 වල ඉන්ට්‍රෙස්ට් රේට් එක තියෙන්නේ.
දැන් අපිට මේක එක්ස්පෙක්ට් කරන්න බෑ එකපාරට. ඒ කියන්නේ තව හයික් එකකට යයිද කියලා දැන් තියෙන ඉකොනොමික් කන්ඩිෂන් එකත් එක්ක ඩොලර් එක වීක්නස් එකක් තමයි පෙන්නුම් කරන්නේ. එතකොට මේගොල්ලන්ගේ අප්කමින් මීටින් එක තියෙනවා ෆෙඩ් එකේ ජනවාරි 4 වෙනිදා. එතකොට අපි මේක අනිවාර්යයෙන්ම මේගොල්ලෝ මොකක්ද කියන්නේ කියලා පොඩ්ඩක් බලන්න වෙනවා. ෆෙඩ් එකේ අප්කමින් එන මීටින් එක ගොඩක් ඉම්පෝර්ටන්ට් වෙයි මාකට් එකට. කියන්නේ 2023 තියෙන පළවෙනි මීටින් එක. මේක මාකට් එක එක්ස්පෙක්ට් කරනවා මේගොල්ලෝ මොකද්ද ඉන්ෆ්ලේෂන් එක සම්බන්ධව දෙන මේ අවුට්පුට් එක කියලා. ඒක බලලා අපිට හොඳ ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන්. හැම වෙලේම කියන සෙන්ට්‍රල් බැංක් එක මේ මොකද කියන්නේ කියන එක ඇලර්ට් එකේ ඉන්න මේ ඒක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා ට්‍රේඩ් කරද්දී. මොකද මේක මාකට් එක හැම වෙලේම සෙන්ට්‍රල් බැංක්ස් වල ගන්න ඩිසිෂන් එකත් එක තමයි මූව් වෙන්නේ. නැතුව මේක නිකම්ම ටෙක්නිකල් chart එකකට මාකට් එක මූව් වෙන්නේ නැහැ. ඒක ගොඩක් කලින් පාවිච්චි කරලා බ්ලයින්ඩ් ට්‍රේඩින් මෙතඩ් එකක්. අපි හැම වෙලේම ට්‍රේඩ් එකට එන්ටර් වෙද්දී ෆන්ඩමෙන්ටල් ටෙක්නිකල් කියන දෙකම හොඳටම යූස් කරන්න ඕනේ. ඊළඟට මම කැඩ් එකේ නිවුස් එකක් දැක්කා අල් ජසීරා එකේ Russia threatens to slash oil supplies in 2023 spooks markets. The Moscow wants it may cut production by 5 to 7% in early 2023 as the energy war with the West deepens. The Russian oil supply එක ආපහු කියන්නේ drop කරොත් cut කරොත් අනිවාර්යයෙන්ම ඔයිල් වලට ලෝ ඩිමාන්ඩ් එකක් එයි. කැනඩියන් ෆීචර් chart එකක් දැනට ප්‍රයිස් එක රේන්ජින් සෝන් එක තමයි තියෙන්නේ. අපි බලමු ඉස්සරහට ඔපෙක් එකෙන් මොකද කියන්නේ කියලා. ඒකම මම ඔයගලන්ට අලුත් අප්ඩේට් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. නිවුස් රිලීස් වෙච්ච ගමන්ම ඒක පොඩ ඇලර්ට් එකකින් ඉන්නේ කැනඩියන් ඩොලර් එක සම්බන්ධව මේ ලොකු ඩිමාන්ඩ් එකක් ඉස්සරහට එන්න පුළුවන්. ඒත් එක්කම යූරෝ ඩොලර් ගත්තොත් යූරෝ හොකිස් ටෝන් එකක ඉන්නේ දැනට. යූරෝ ගත්තොත් අපිට US යූරෝ USD chart එක ඔයගලන්ට පේන ඇති මෙතන weekly strong 4 hour B එකට price එක expect කරලා 4 hour ranging market එක තමයි දැනට මේ යූරෝ ඩොලර් තියෙන්නේ. දැනට තාම හරි ඩිරෙක්ෂන් එකක් නැහැ. මොකද මාකට් එක එක්ස්පෙක්ට් කරනවා ජනවාරි තියෙන FOMC මීටින් එකෙන් මොකද්ද කියන්නේ කියලා. ඒකේ කියන දේත් එක්ක අපිට හොඳ ට්‍රේඩ් සෙන්ට්‍රි වලට යන්න පුළුවන් වෙයි. මම දකින විදිහට දැනට ඩොලර් එකේ ඉකොනොමික් ඉන්ඩිකේටර්ස් ගත්තොත් දැනට එක රිකවර් වේගන යන්නේ. ඉකොනොමික ස්ලෝ ඩවුන් මූඩ් එකක අපිට හරියටම එක්ස්පෙක්ට් කරන්න බෑ රේට් එක හයික් කරයිද නැද්ද කියලා. දැනට ඉන්ඩිකේටර්ස් වලින් පෙන්වන විදිහට ඉන්ෆ්ලේෂන් එක ඩ්‍රොප් වෙන පර්සන්ටේජ් එක තමයි දැනට පෙන්වුම් කරන්නේ. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා බැංක්ස් වලින් දෙන අප්ඩේට්ස් එක්ක. දැනට ඒ ටික තමයි මේන්ලි ෆෝකස් කරන්නේ. ඩොලර් එක, ජපාන් යෙන් එක සහ යූරෝ එක. දැනට පවුන්ඩ් ඩොවිෂ් ටෝන් එක තියෙන්නේ. මේ හැම සෙන්ට්‍රල් බැංක් එකකින්ම කියන්නේ මොකක්ද කියන එක ෆෝකස් කරලා ඉස්සරහට ඉකොනොමික් ඉන්ඩිකේටර්ස් උත් බලලා අයිඩියා එකක් අපිට ගන්න පුළුවන්. දැනට මේ සතියේ ඉකොනොමික් ඉවෙන්ට්ස් ගත්තොත් ලොකු ඉවෙන්ට්ස් පෙන්නුම් කරන්නේ නැහැ. ඒකට හේතුව දැන් දෙසැම්බර් අන්තිම ක්වාටර් එක යන්නේ. අපි බලමු 2023 මොන වගේ ඉම්පැක්ට් එකක් මාකට් එකේද සහ ඉකොනොමි එකට වෙයිද කියලා. මම හිතනවා
ඔගලන්ට යම්සි අයිඩිය එකක් ගන්න පුළුවන් උනා කියලා මේ වීඩියෝ එකෙන් ඒත් එක්කම මම මතක් කරනවා අදිකටම channel එකත් එක්ක එකතු වෙන්න ගොඩක් වටින දේවල් මාකට් අප්ඩේට්ස් නිතරම හැම වීක් එකකම අපි ගේන්න බලාපොරොත්තු වෙනවා ඒත් එක්කම channel එක subscribe කරලා bell icon එක click කරන්න අපි අලුත්ම වීඩියෝ එකක් post කරගාම ඔයගලන්ට අලුත්ම අප්ඩේට් එක බලා ගන්න පුළුවන් අපි දාපු ගමන් එහෙනම් guys අලුත් වීඩියෝ එකකින් ආයි හම්බෙමු good luck 2023 ලබන අවුරුද්ද ඔයගොල්ලන්ගේ ට්‍රේඩින් ලයිෆ් එක සක්සස් කරගන්න කට්ටියටම ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා එහෙනම් good luck